Crusader brand එකේ තවත් හොඳ ගිටාර් එකක්. මේකත් විශේෂයෙන් කියන්න ඕන ටෝන් හොයන හොඳ ක්වොලිටි ගිටාර් එකක්. බ්‍රෑන්ඩ් නිව් 50,000ට අඩුවෙන් හොයන අයට තමයි මේ වීඩියෝ එකත් වැදගත් වෙන්නේ. Crusader brand එකේ ෆ්‍රාන්ස් ඩිසයින් ගිටාර් ගොඩක් තියෙනවා. ඒ අතරින් තව එක් ගිටාර් එකක් තමයි මේ තෝරගත්තේ. අපි බලමු මේ ගිටාර් එක මොන වගේද කියලා. බෑග් එක ෆ්‍රී හම්බ වෙනවා ඔයගොල්ලන්ට. ඒ වගේම ගිටාර් එක ආරක්ෂාකාරීව සාමාන්‍ය ඕන තැනකට යවන්න පුළුවන් විදිහට මේ වගේ බෑග් එකක් පැකින් කරලා එනවා. ගිටාර් එකට ඇලන් කී එක ෆ්‍රී හම්බ වෙනවා. මොකද මේ හැම ගිටාර් එකකම ට්‍රස් රොඩ් එක තියෙන ගිටාර් නිසා. මේකත් F cut එක තියෙන සයිස් 41 ගිටාර් එකක්. ඒතකොට මෙතන එයාලගේ ක්‍රුසේඩර් නම සඳහන් කරලා තියෙනවා. ඊට අමතරව මේක මැට් ප්ලේට් එකක් තමයි එයාලා දීලා තියෙන්නේ. ඒ කියන්නේ ගිටාර් එකෙන් ගිටාර් එක වෙනස්කම් තියෙනවා. බැලු බැලමට එක වගේ පෙනුනට මේක මැට් ප්ලේට් එකක් තමයි කී සෙට් එකට දීලා තියෙන්නේ. අපි කලින් කතා කරපු සමහර ගිටාර් වල ඔයගොල්ලෝ දකින්න නැති ඒ වීඩියෝස් ගිහින් බලන්න. මේක සාමාන්‍ය සිල්වර් කලර් එක ඒ වගේ එක් එක් එයාලා නොයෙක් වෙනස්කම් කරලා තියෙනවා මොඩල් නම්බර් එකෙන් මොඩල් නම්බර් එක. එතකොට මෙතනත් බෙල්ට් එක දාගන්න නොබ් එකත් එක්ක මෙතන බෙල්ට් එක දාගන්න නොබ් එක සහ මේ ඔක්කොම මැට් ප්ලේට් එකක් තමයි දීලා තියෙන්නේ. ගිටාර් එකේ ෆිනිෂින් පැත්ත කතා කරනවා නම් මේකත් හොඳ ටෝන් එකක් හොයන අයට ගැලපෙන නිසාම තමයි මේකේ ෂයින් ප්ලේට් එක නෙමෙයි මෙතනත් තියෙන්නේ. මෙතන තියෙන්නේ මැට් ප්ලේට් එක. බැක් සයිඩ් එක බැලුවහම ඒකත් ඒ විදිහම තමයි. අපි මේක පොඩ්ඩක් ටියුන් කරලා බලමු ටෝන් කලර් එක මොන වගේ එකක්ද අපට ගන්න පුළුවන් කියලා. ඒක ඔයගොල්ලෝ දන්නවා වෙනදත් අපි ඔයගොල්ලන්ට සඳහන් කරලා තියෙනවා ප්ලේයර්ස් ගෙන් ප්ලේයර්ස්ට එයාලා පාවිච්චි කරන ක්‍රම අනුව ගිටාර් එකේ ටෝන් එක ලස්සන වෙනවා. පොඩි අයිඩියා එකක් ගන්න ඔයගොල්ලන්ට අපි බලමු මේක ටියුන් කරලා මොන වගේ ටෝන් කලර් එකක් තියෙනවද කියලා. මුලින්ම ෆින්ගරින් වලින් ප්ලේ කරලා බලමු. පික් එකට ගිහිල්ලා බැලුවොත් මං හිතනවා ඔයගොල්ලන්ට හොඳ අයිඩියා එකක් එන්න ඇති කියලා. අන්න. මම හිතනවා ඔයගොල්ලන්ට හොඳ අයිඩියා එකක් ලැබෙන්න ඇති කියලා. මේ ගිටාර් එක ගැන විශේෂයෙන්ම කියන්න ඕන, මොකද ටෝන් කලර් එකක් හොයන අයට තමයි මේ ගිටාර් එක ගොඩක්ම වැදගත් වෙන්නේ. ඉතින් ලංකාවේ ඕන තැනකට ඩෙලිවරි කරගන්න පුළුවන්. කතා කරන්න අපේ දුරකථන අංකයට. සෙලිබ්‍රේට් මියුසික් හවුස් අපෙන් ඔයගොල්ලන්ට විශේෂ ඩිස්කවුන්ට් එකකුත් ලැබෙනවා මේ කාලය තුල. ගිටාර් වාදන පුහුණුව බිංදුවේ සිට සරලව ගිටාරයට සම්බන්ධ තවත් බොහෝ දේ සෙලිබ්‍රේට් ගිටාර් ඇකඩමි තුලින්. කාලයේ වෙනසත් සමග තාක්ෂණයේ දියුණුවත් එක්ක ගිටාරයෙන් කළ හැකි දේ බොහෝමයි. අපි හැමෝම ගිටාර් වාදනය පුරුදු විය යුතුයි කියලා හිතනවා. ලෝකයේ මිලියන ගාණක් මිනිස්සු ගිටාර් වාදනය නරඹනවා, රස විඳිනවා. ඒ අයට නරඹන්න තවත් සුළු පිරිසක් තමයි ගිටාර් වාදනය කරන්නේ. ගිටාර් වාදනය කරන ගොඩක් අය සාර්ථක වෙනවා කියලා ඔයාලා දන්නවා ඇති. එහෙම නැත්නම් එයාලගේ අවශ්‍යතාවයන් කොයිතරම් දුරට සාර්ථක කරගන්නවද කියලා ඔයාලා දැනන් හිටියද? වෘත්තීය මට්ටමින් සංගීතය කරන අය විතරක් නෙවෙයි, දේශපාලකයින්, නළු නිළියන්, ගුරුවරුන්, සාමාන්‍ය මිනිස්සු මේ හරහා තමන්ගේ අවශ්‍ය අරමුණු කරා යන්න ගිටාර් වාදනයෙන් මේ තරම් සාර්ථක වෙනවා කියලා ඔයාලා දැනන් හිටියද? ගිටාරය සහ ගිටාර් වාදනය කියන්නේ මුදල් උපයන්න කැමති අයට මුදල් වගේම එහෙම නැති අයට තමන් කැමති මිනිස්සු අතරට යන්න, තමන්ගේ අරමුණු හීන හැබෑ කරගන්න, තමන්ගේම කියලා බ්‍රෑන්ඩ් එකක් හදාගන්න හොඳම ආයෝජනයක් තමයි. එහෙනම් ගිටාර් වාදනයෙන් අපි හැමෝටම සාර්ථක වෙන්න ක්‍රම ගණනාවක්ම තියෙද්දි ඔයා තාමත් ගිටාර් වාදනය අහගෙන ඉන්න හෝ නරඹන්නෙක් විතරක්ම වෙලාද? සෙලිබ්‍රේට් ගිටාර් ඇකඩමි කෝස් එක හා සම්බන්ධ වී තමන් කැමති විදිහට සාර්ථක වෙන්න ඔයාටත් පුළුවන්. ලංකාවේ සහ විදේශයේ ඕනම තැනක ඉන්න ඔයගොල්ලන්ට සහභාගි වෙන්න පුළුවන්. ඒ විතරක් නෙවෙයි. ඔයා වැඩිහිටියෙක් නම් ඔයාගේ දුවා දරුවන්ට මේ වාදනය පුහුණු කරන්නත්, ඔයා සාමාන්‍ය වයසක කෙනෙක් නම් වැඩිහිටියන්ට මේ වාදනය පුහුණු කරන්නත් ගිටාර් ඇකඩමි කෝස් එක හරහා ඔයාට දැනුම ලැබෙනවා. කවුරුත් කරන්න එපා කියන අනුන්ට කරදරයක් වෙන නරක දෙයක් නෙවෙයි මේ ගිටාර් වාදනය කියන්නේ. ඔයගොල්ලෝ දැකලා ඇති ගොඩාක් මිනිස්සු ඉන්න ප්‍රශ්නත් එක්ක, එහෙම නැත්නම් එයාලගේ වැඩ රාජකාරිත් එක්ක මේ ගිටාර් වාදනය කරන්න හෝ ඒවා රස විඳින්න ගොඩක් ඇබ්බැහි වෙලා ඉන්නේ. ඒ තරම් මිනිස්සු ආසයි ගිටාර් වාදනය නරඹන්න සහ අහගෙන ඉන්න, වාදනය කරන්න. තවත් අයට ගිටාර් වාදනය යම්කිසි මට්ටමකට හෝ හොඳට පුළුවන්. ඒ හැකියාව මිනිස්සු අතරට ගෙනියන ගමන් තමන් කොහොමද සාර්ථක වෙන්නේ කියලා එයාලා දන්නේ නෑ. ඉතින් අපි ඒ හැකියාවෙන් හරියට වැඩක් ගමු. ඔයා ගිටාර් එකක් ගන්න ආසාවෙන් ඉන්න කෙනෙක් වුණත්, ගිටාර් එකක් දැනට තියෙන කෙනෙක් වුණත්, ඒ ගන්න ගිටාර් එක හෝ තියෙන ගිටාර් එක ප්‍රොෆෙෂනල්ම විය යුතු නැහැ. ඔයා සම්බන්ධ විය යුතුම කෝස් එකක් තමයි සෙලිබ්‍රේට් ගිටාර් ඇකඩමි කෝස් එක. ඔයා ජොබ් එකක් කරන ගමන් වුණත්, ඉගෙන ගන්න ගමන් වුණත්, ළමාද වැඩිහිටිද ගැහැණුද පිරිමිද වයස ප්‍රශ්නයක් ඇත්තෙම නැහැ. තමන් කැමති තැනක සිට තමන් කැමති දිනයක තමන් කැමති වේලාවක ලංකාව සහ ලංකාවෙන් පිට ඉන්න ඕන කෙනෙක්ට සම්බන්ධ වෙන්න පුළුවන්. WhatsApp හරහා මැසේජ් එකක් තියන්න, එහෙමත් නැත්නම් අපේ දුරකථන අංකයට කතා කරන්න..